මේ දවස්වල ඉතාමත් ජනප්‍රිය බඩඉරිඟු කරි එක කොහොමද රසට හදාගන්නේ කියලා තමයි අපේ ගෙදර කිචන් channel එකෙන් අද ඔයාලට පෙන්වන්නේ. වෙළඳ පොලේ මේ විදිහට හදලා පැකට් කරපු බඩඉරිඟු කරල් තියෙනවා. මේක මුකුත් කරන්න අවශ්‍ය නැහැ. අපිට මේ විදිහටම කෑමට ගන්න පුළුවන්. තව මේ විදිහට ටින් කරපු ස්වීට් කෝන් තියෙනවා. මේක ටිකක් පැණි රසින් වැඩි. මේකේ මේ තියෙන දියර එකත් එක්කම පොඩක් ලිපේ තියලා රත් කරලා කෑමට ගන්න තමයි තියෙන්නේ. පොඩි දරුවන්ට වගේ දෙනවා නම් මයොනයිස් ටිකක් ඇඩ් කරලා දෙන්න. එයාලා හරිම ආසාවෙන් කයි. මං ලපටි බඩඉරිඟු කරල් තමයි අරන් තියෙන්නේ. මෙතනින් කරල් දෙකක් මං සුද්ධ කරලා ගන්නවා අපේ බඩඉරිඟු කරි එකට. මේ විදිහට මං බඩඉරිඟු කරල් දෙකේම ඇටි ටික කපලා වෙන් කර ගන්නවා. මේ වගේ ලපටි බඩඉරිඟු කරල් ගත්තාම අපේ කරි එක කිරි රසට හදා ගන්න පුළුවන්. දැන් ඉරිඟු ඇටි ටික ඔක්කොම ඇතිලියකට දා ගන්නවා. දැන් මං කපාගත්තු ලුණු සුදු ලුණු ටික එකතු කරනවා. අමු මිරිස්, කරපිංචා, ලුණු කුඩු තේ හැඳි එකක් දා ගන්නවා. පහ කුඩු තේ හැඳි භාගයක් විතර දා ගන්නවා. 3-5 කුඩු තේ හැඳි එකයි. මිරිස් කුඩුත් තේ හැඳි භාගයක් විතර මන් දා ගන්නවා. දැන් මේක තැම්බෙන්න ඉරිඟු ඇටවල ගානටම වතුර ටිකක් එකතු කර ගන්නවා. වතුර ටිකක් එකතු කරාම ඇති ලපටි ඇට නිසා ඉක්මනින් තැම්බෙනවා. දැන් මේ විදිහට පියනකින් වහලා තැම්බෙන්න තියෙනවා. දැන් විනාඩි 10කට පස්සේ තමයි මම ඇරලා බලන්නේ. මේ වතුර ටිකත් හින්දෙනකන් තව ටිකක් තැම්බෙන්න තියෙනවා. දැන් හොඳින් තැම්බිලා තියෙන්නේ. මං ඇට වැහෙන ගානට පොල් කිරි එකතු කර ගන්නවා. දැන් මේ වගේ හැඳි ගාමින් කිරි ටික උතුරව ගන්න. දැන් හොද්ද උතුරනවා. අපිට මේ විදිහටම කෑමට ගන්නත් පුළුවන්. මං වඩාත් රසවත් වෙන්න මේක ටිකක් ටෙම්පරාදු කරගන්නවා. වෙනත් භාජනයකට මේ විදිහට ඉවර කරගන්නවා. ටෙම්පරාදු සඳහා මං අරන් තියෙනවා එළවලු තෙල්, අබ තේ හැඳි කාලක්, උළුහාල්, වියලි මිරිස් කරල් දෙකක්, සුදු ලුණු, කුරුඳු පොතු කෑල්ලක්, කරපිංචා ඉත්තක්. දැන් මේ විදිහට ඒ ඇතිලියටම එළවලු තෙල් ටිකක් දා ගන්නවා. තෙල් රත් වෙනකොට අබ ටික දානවා. කරපිංචා, කුරුඳු පොතු, උළුහාල් ටිකත් එකතු කර ගන්නවා. ලුණු, සුදු ලුණු, වියලි මිරිස් කරල් දෙකත් මේ විදිහට පොඩි කෑලි වලට කඩලා එකතු කර ගන්නවා. දැන් මේ ඔක්කොම හොඳින් කලවම් කරලා ටෙම්පරාදු කරගන්නවා. දැන් අපි හදාගත්තු බඩඉරිඟු හොද්ද මේ ටෙම්පරාදු මිශ්‍රණයට එකතු කරලා හොඳින් කලවම් කරගමු.
දැන් අපේ බඩිරිඟු හොද්ද හරි. ඉතින් ඔයාලත් හැමදාම කන පරිප්පු වෙනුවට මේ වගේ රසවත් බඩිරිඟු කරි එකක් කෑම වලට එකතු කරගන්න. මේක උණුවෙන්ම පාන් කන්නත් හරිම රසයි. එහෙනම් මේ වගේ ගුණදායක තවත් කෑමකින් ඉදිරියේදී හමු වෙමු. ඔබට සුබ දවසක්.